හරි කියන්න. දුටුගැමුණු රජ්ජුරුවන්ගේ කාලේ ඉඳලා ඈ ආතින් යන ගස් උඩ ගිහිල්ලා තනපුත්‍ර සේවය කරලා රජ්ජුරු පරාජ කරන්න අපේ නිත්‍ය පරපුර. අපේ පරපුරේ නිත්‍ය පරපුරේ අද ඉදිරි වල ඉන්න පරම්පරාවේ ඉන්නේ තුන් දෙනා. කසකුරු අනි යෝධයාගෙන් පැවත එන කසකුරු පරම්පරාවේ කට්ටිය අපි. අපිට මේ වෙලා තියෙන අසාධාරණය සහ අපිට මිට්ට කුණු මිට්ට කියලා අපහාස කරන්න එපා. අපි තමයි එළා රජ්ජුරුවන්ට විරුද්ධව කැදැල්ල ගහපු වෙලාවේදී කුසලාන ශිෂ්‍ය කුමාරයාත් එක්ක එකතු වෙලා තනිකර රුහුණට උඩහැන් තිබුණු සියලු මාගම් පත්තුවල තියෙන අරාජික රාජ්‍ය පතිමනි සදාර සඳහා සියලුම සිටිපන්න වලින් ඇරයුම් ලැබපු දසදහසක් සේනාව අරගෙන ගිහිල්ලා සුද්ධ කරපු මෙවලම්කරුවෝ. මෙලරානුරගම තමයි අපේ ගම. මෙලරානුරගම දැන් තමයි රුහුණට කියලා කියන්නේ මාතර. මාතරෙන් උඩ පොස්ටල් ආවෙන් දැනගෙන ඒ ටිකේ දන්නේ කට්ටිය දන්නවා ඉතිහාස පුරාණ 32 පරිච්ඡේදය ලියනකොට මහා වංශයේ පුරවතුන් කියලා කිව්වේ අපි නිත්‍ය පරම්පරාවට තමයි.